සුබදසක් කියලා පිළිගන්න ඕගොල්ලෝ හැමෝම අදත් මගේ YouTube channel එකට. ඉතින් අද අපි කරන්නේ මොකද කියලා ඔයගොල්ලෝ දන්නවා. ඇත්තටම අද අපි drone එකක් තමයි හදන්න යන්නේ. මම කලින් drone එකක් හදන්න හිටියා ඒත් time එකක් තිබ්බේ නැහැ හදාගන්න. ඉතින් මේ පාර drone එකක් හදන්න හිතුවා. ඕගොල්ලන්ට දැන් මම මේ වීඩියෝට කලින් තව වීඩියෝ එකක් දාලා ඇති. ඒකේ මම drone එක හදන්න පාවිච්චි කරන මේ frame එක මම කලින් හැදුවා නිකන් ලීප් වලින් හැදුවේ. ඒකත් ඔයගොල්ලන්ට ඕනනම් බලන්න පුළුවන්. මම මේ වීඩියෝ එකේ කාඩ් එකක් දාලා තියෙනවා. මෙතන උඩින් එක බලන්න ඕන. ඉතින් ඒ ෆ්‍රේම් එක ගන්න තමයි හදන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති ෆ්‍රේම් එකක් හදාගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් මේකට දැන් ගන්න ඕන දේවල් තියෙනවා. මොකද අපි drone එක හදන්න දැන් අපි හදන්නේ quadcopter එකක් X mode එකක්. ඒ කියන්නේ මෙහෙම X අකුරේ හැටියට තමයි drone එක තියෙන්නේ. එතකොට මේකට අපිට brushless modes 4ක් ඕනේ. මම ඒකට ගන්නේ 1000k modes 4ක්. ESC 4ක් ඕනේ එකටම. ඒකත් 30 ampere ESC 4ක් ගන්නවා. ඊට පස්සේ ලිපෝ බැටරි එකක් ඕනේ. receiver එකයි transmitter එකයි ඕනේ. ඊට අමතරව flight control එකක් ඕනේ. මම මේක ගන්නේ KK 2.1.5 කියන මේ flight control එක. දාලා කීකට ඇති flight controllers තියෙන හොඳ ඒවා. මේක චුට්ටක් ඊට වඩා අඩුයි ඉතින් ඇත්තරම. මේකේ තියෙන පහසු තමයි අපිට මේ flight control එක ඒ flight control එකෙන්ම program කරගන්න පුළුවන්. අනිත් ඒවා අපිට කියන්නේ කම්පියුටර් එකක් හරි මොකක් හරි ඒකකින් තමයි ප්‍රෝග්‍රෑම් කරගන්න ඕනේ. දැන් මේක අපිට ඒකෙන්ම ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන්. මොකද ඩිස්ප්ලේ එකක් තියෙනවා සහ ඒකේ බටන්ස් 4ක් තියෙනවා. ඔය ටික තමයි පාවිච්චි කරන්න. ඉතින් ඔය ටික පාවිච්චි කරලා හදන විදිය මම දැන් ඔයාලට කියලා දෙනවා. එහෙනම් වැඩි කතා අවශ්‍ය නැහැ. අපි වැඩේ පටන් ගමු. ඔයගොල්ලෝ මුලින්ම මම කියලා දෙනවා හදන මේක හදන විදිය. ප්‍රෝග්‍රෑම් කරන තැන් වලදීම සමහරවිට මොකක් හරි ප්‍රශ්නයක් එන්න පුළුවන්. මොකද ප්‍රෝග්‍රෑම් කරන විදිය මම හිතුවා මේ වීඩියෝ එක නැතුව වෙන වීඩියෝ එකකින් දෙන්න ඕනේ කියලා. මොකද ප්‍රෝග්‍රෑම් කරන්නේ මේකට දුන්නොත් වැඩි චුට්ටක් අවුල් වෙනවා කියලා මම හිතුණා. මේකේ වයර්ස් හයි කරන විදිය ඔයගොල්ලන්ට හොඳටම පේන්නේ. ඒ කියන්නේ වයර්ස් මම හයි කරන කනෙක්ට් කරන විදිය බලන්න හරියටම මොකද්ද වෙන්නේ කියලා. ඒවයි මොකක් හරි අපහැදිලිකම් තිබ්බොත් කමෙන්ට් එකක් දාන්න. මම ඒකත් අර වීඩියෝ එකේම ඇඩ් කරලා ඒ ටික හරියටම පෙන්නන්නම්. මට මේකේදී ඕන වෙන්නේ drone එක හදන විදිය කියන්න තමයි. සහ drone එක වැඩ කරන විදිය ගැන මොකක් හරි කට්ටිය දන්නේ නැති දේවල් තියෙනවා නම් ඒවත් කමෙන්ට් එකක් දාන්න. මම ඒවත් අනිත් වීඩියෝෙදී කියන්නම්. ඉතින් මම මේ වීඩියෝ ගොඩක් තික් කරන්නේ නැහැ. ඒක නිසා අපි දැන් වැඩේ පටන් ගමු.
දැන් අපි අපේ ඩ්‍රෝන් එක හදලා ඉවරයි. මේ දින හදපු ඩ්‍රෝන් එක ඕල් පේනවා. එතකොට දැන් මම මේකේ බැටරි එකත් හයි කරලා තියෙනවා මෙතන යටින්. ඊට පස්සේ මෙතන ESC හතරක් තියෙනවා. මම මේක ESC එක පොඩ්ඩක් මාරු කරා. ඒකේ පොඩි අවුලක් තියෙයි කියලා මට හිතෙනවා. කමන්නේ දැන් මම තව වීඩියෝ එකක් දානනේ ඔයගොල්ලන්ට අනිවාර්යෙන් මේක ප්‍රෝග්‍රෑම් කරන්න ඉතින් ඒ ටිකත් එක්ක. එතකොට මම මේ ESC එකත් පොඩ්ඩක් මාරු කරලා බලනවා මේ ප්‍රොපෙලර්ස් සුට්ටක් ලොකු කරනවා මම තාම මොකද එතකොට හොඳ ට්‍රස්ට් එකක් ගන්න පුළුවන් ඇඩට. මම ළඟ දැන් ප්‍රොපෙලර්ස් ඉවරයි අතර මේ වීඩියෝ එක කරන වෙලාවේදී ඒ නිසා මම මේ ප්‍රොපෙලර්ස් මාරු කරනවා ටිකක් ලොකු ප්‍රොපෙලර්ස් දාලා මම තාම හිතුණා තව බැටරි එකක් ගන්නවා මේකට. බැටරි නම් හොයාගන්න තියෙද කියලා ෂුවර් නෑ. මොකද මම කලින් වීඩියෝ එකේ කිව්වා බැටරි නෑ දැන් ලංකාවේ හොයාගන්න. ඒකයි අවුල. දැන් මෙතන මේ පේනවා ESC මේ ටික ඔක්කොම Fly Sky Skyline Skyfall එක ESC තියෙන්නේ. හොබි වින් මේවා මේක මේ වෙන ESC එකක්. එතකොට අර මේකට මම ගත්ත අනිත් එක පොඩ්ඩක් අවුල් ගියා. ඒ නිසා තමයි මේ ESC එක මාරු කරේ. පොඩි අවුලක් ඒකෙච්චර අවුලක් කියන්නේ හිතන්න එපා. සාමාන්‍ය මේ ඩ්‍රෝන් එක වැඩ කරන විදිහ මේක. එතකොට අරක මාරු කළා අපි ආයි බලමු වීඩියෝ එකකින්. අපි පොඩ්ඩක් මේක චෙක් කරලා බලමු. මම මේක රිමෝට් එක දැන් ඔන් කරනවා. මේ දින්නේ ට්‍රාන්ස්මිටර් එක ඔන් කරා. ඔන් කළා මම මේ බැටරි එකත් කනෙක්ට් කරනවා. ඔයගොල්ලෝ පේන දේ ඔන් වුණා. ඊට පස්සේ මේ ට්‍රාන්ස්මිටර් එකේ මේ throttle එක මේක පොඩ්ඩක් අපි මේ සයිඩ් එකට කරාම මේක ආම් වෙනවා. එතකොට තමයි අපිට මේක මේ පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ පේනවා ඇති. මේක වම් පැත්තනේ. වම් පැත්තට කරාට පස්සේ තමයි මේක මේ ආම් කියලා වටිනවා. එතකොට තමයි අපිට මේ ඩ්‍රෝන් එක පාවිච්චි කරන්න පුළුවන්. මම පේනවා දැන් throttle කරාම මෝටර් එක වැඩ කරනවා. අපි මේක පොඩ්ඩක් නියම කරලා දැන් මෙතන මට යවන්න බෑ මේ ඩ්‍රෝන් එක. මම අර ටිකත් හදලාම ආයේ මේක උඩ යන වීඩියෝ එකක් ඩ්‍රෝන් එකේ අඩු පාට්ටියක් තියෙනවා. මොකද මේ ටික ආයේ මාරු කරලා බලන්න ඕනේ. මේ ප්‍රොපෙලර්ස් උත් ලොකු කරලා බලන්න ඕනේ. ඉතින් මම දැන් මේක පොඩ්ඩක් ඕල් වැඩ කරලා පෙන්නන්න. ඕල් පේනවා. ඒ කියන්නේ උඩ තියෙනවා. මොකද මේ ඩ්‍රෝන් එක උඩට ඉස්සරනවා. දැන් මෙතන මට යවන්න බෑ ඇත්තටම. සහ දැන් ඔයගොල්ලෝ තේරෙනවා සාමාන්‍ය ප්‍රායෝගිකව තේරෙනවා. දැන් මේ ප්‍රොපෙලර්ස් ගොඩක් පොඩි මේකට සාපේක්ෂව. දැන් මේකට මම දාන්නේ ටිකක් ලොකු ප්‍රොපෙලර් එකක්. එතකොට මේක සාමාන්‍යයෙන් මැද හරියට throttle කරාම මේක ඒ කියන්නේ මේ ඩ්‍රෝන් එක උස්සන්න පුළුවන්. අපි උඩට ගන්න පුළුවන්. සහ මේ බැටරි එකත් පොඩක් පවර් එක මදි මේකේ. ඇම්පියර් මදි. ඉතින් ඒ ටික මාරු කරාම අනිවාර්යෙන් මේ අපිට යවන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ දැක්කා මම අත අයින් කරලා ඩ්‍රෝන් එක උඩට උස්සලා ඉතින් මේක දැන් හරවන විදිහ ගත්තොත් එහෙම කියන්නේ මම ඔයගොල්ලන්ට තව මේ throttle කරලා විතර ටිකක් පෙන්නන්න. මේ රිමෝට් එකේ මේවා වෙනස් කරද්දී ඉතින් මේ විදිහට තමයි ඒක වෙන්නේ. දැන් අර මෙහෙම නලියනවා වගේ පේන්නේ අර throttle මේ sorry අපි මේක හරවන්න පාවිච්චි කරන ඒවා වලින්. කියන්නේ මේක සාමාන්‍ය ඉස්සරහට යවන්න ඕන මේ ඩ්‍රෝන් එකේ මේ පැත්තේ මෝටර්ස් වල ස්පීඩ් එක වැඩි කරනවා. එතකොට මෙයා මෙහෙම වුණාම ඩ්‍රෝන් එක ඉස්සරහට යවන්න පුළුවන්. අන්න ඒ වගේ තමයි මේක හරවෙන ඒවා ඔක්කොම වෙන්නේ. ඉතින් මේකේ බැටරි එකත් අපි මාරු කළා. මම අඩුපාඩු ටික හදලා අනිවාර්යයෙන් තව වීඩියෝ එකක් ගේනවා මේකේ. මේකේ දැන් උඩ යන ඒවා වැඩ කරන ඒවා මොකක් හරි ප්‍රශ්න තිබ්බොත් අනිවාර්යයෙන් කමෙන්ට් එකක් දාන්න. ඊට පස්සේ ඒ වැරදිත් එක්කම ඒවා හදලා ආයෙ මම වීඩියෝ එක දානවා. සහ මේක ප්‍රෝග්‍රෑම් කරන විදිහට මම දානවා වීඩියෝ එක. ඉතින් මම වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ගොඩක් දිගට යන්නේ නැහැ. තේරුමක් නැහැ එච්චර ගිහිල්ලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඊට පස්සේ යාළුවන්ට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකකුත් දාන්න. මොන හරි දෙයක් ඉගෙන ගන්න කමෙන්ට් එකක් දාන්න ලයික් එකක් දාන්න. ඒ වගේම අපිට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉස්සරහට තව වෙනස් දේවල් ගොඩක් ගේනවා මේ channel එකෙන්. එහෙනම් ඉතින් අදට ගිහිල්ලා එන්න හැමෝටම සුබ දවසක්.